Dinuka with Electro. අයිබෝවන් ඔයාලා හැමෝටම අද මම වීඩියෝ එකකින් ගෙනාවේ TP4056 කියන charge module එක ගැන දැනුවත් කිරීමක් කරන්න. ඉතින් අපි යමු මේ වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ TP4056 කියන module එක. මේ module එකේ අනිත් module වලට වඩා ගොඩක් වෙනස්. මේ module එක මේ ඉස්සරහම තියෙන power in එක extra එකක්. පිටිපස්සෙන් power out කරන්න වෙනස හදන්න. ඒ වගේම බැටරි කණු දෙක තියෙනවා. ඒගොල්ලෝ දීලා අපි බැටරි ගන්න ඕනේ 18650 3.7 වෝල්ට් බැටරියක් තමයි මේකට හරියන්නේ. දැන් අපි බලමු මේක කොහොමද පාස ගන්න කියලා. ඒ විදිහට මැද්දේ තියෙන කණුවට අපි ධනස හරින පාස ගන්නවා මේ විදිහට. මේ මොඩියුල් එකට මයික්‍රෝ USB port එකකුත් තියලා තියෙනවා. ඒක අපිට ගොඩක් අත්‍යවශ්‍යත් වෙනවා. එක දේවල් වලට. මේ වගේම දන්නා ග්‍රිඩ් මේ විදිහම පාස් ගන්නවා බැටරි. ඔය විදිහට තමයි අපි දැන් පාස් කරගෙන තියෙන්නේ. අපි දැන් මේක USB වලට power in කරලා බලමු. දැන් මම power in කරලා තියෙන්නේ. මේක දැන් බැටරි charge වෙලා තියෙන නිසා තමයි ඔහොම පෙන්වන්නේ. නැත්තම් ඔක රතු පාට තමයි charging වෙනකොට පෙන්වන්නේ. ඉන්පස්සෙ charge වෙලා වුණාන් පස්සේ ඔහොම නිල් පාට බල්බ් එක පත් වෙනවා. ඉතින් යාළුවනේ මම ඔයාලට මේ වීඩියෝ එක ගෙනාවේ බොහොම කෙටියෙන්. ඉතින් මම හිතනවා මේක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. මේ වීඩියෝ එක බලලා මාව subscribe කරන්න, like එකක් දාන්න. මේ වීඩියෝ එක බලවට බොහොම ස්තුතියි ඔයාලට. නැවත අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.